Welcome back to my YouTube channel. ඉතින් අද මම කාලෙකට පස්සේ තමයි ඔයගොල්ලන්ට මේ YouTube එකට වීඩියෝ එකක් දාන්නේ. ඉතින් ළමයි මම අද ලස්සනම ලස්සන තැනක් තමයි මේ දාන්නේ. අද නෙමෙයි මං ගියේ, ඊයේ ගියේ. හැබැයි අද තමයි වොයිස් කරන්නේ. මේ මම ඊයේ ගියා අපේ ලස්සනම ලස්සන ගමේ ලස්සනම ලස්සන තැනක් බලන්න. ඇල්ලක්. මේකට කියන්නේ අපි සපුගහ ඇල්ල කියලා. ඉතින් මේක තියෙන්නේ දකුණු පළාතේ වලස්මුල්ල පැත්තේ තමයි තියෙන්නේ. හරිම ලස්සනයි ළමයි. මම නම් දෙතුන් පාරක් විතර මේකේ නාලා තියෙනවා. ඔයගොල්ලන්ටත් ඉතින් කියන්නේ මං මාර ආසයි ට්‍රැවල් කරන එකට. හැබැයි මට චාන්ස් එකක් තාම හම්බෙලා නෑ හැමතැනම ට්‍රැවල් කරන්න. හැබැයි මං මේ වගේ ලස්සන ලස්සන තැන් වල ට්‍රැවල් කරන්න මාරම ආසයි ළමයි. ඉතින් ඔයගොල්ලොත් ආස අය ඉන්නවනේ. ඉතින් ඔයගොල්ලොත් මේ පැත්තට එන්න ඇවිල්ලා ට්‍රැවල් කරන්න මාරම ලස්සන පැත්තක්. සිංහරාජ වනාන්තරයටත් අයිති මාරම ලස්සන තැනක්. ඉතින් මම ඊයේ ගියා මෙතන ලස්සන බලලා ටිකක් ඉතින් ඉන්න ගියා. ඉතින් නාන්න නම් හම්බුන්නේ නෑ. මොකද අපි කොළඹ එන ගමන් තමයි මේ මේකට ගියේ. ඒ නිසා නාන්න හම්බුන්නේ නෑ වෙලා ගොඩක් යන නිසා. ඒත් ඉතින් බලලා ආවා. හරිම ලස්සනයි, හරිම නිස්කලංක කොළ පාට මාරම ලස්සන පරිසරයක් ඉතින්. ඔයගොල්ලොත් මේ පැත්තට එනවා නම් අනිවාර්යෙන්ම මේ ඇල්ල බලන්න එන්න. ඉතින් ඔයගොල්ලන්ටත් ආස හිතෙයි මෙතනට ආවහම කොයිතරම් ලස්සන තැනක්ද කියලා. ඉතින් අපි ඊට පස්සේ ගියා, මේකෙන් පස්සේ ගියා අපි ඒ ඇල්ලෙම වතුර වැටෙන වැව ගාවට. එතන නම් මාර ඩේන්ජරස්, ඇල්ල ගාවත් ගොඩක් ඩේන්ජරස්, පරිස්සමෙන් යන්න ඕනේ. ඉතින් මෙතනත් මාරම ඩේන්ජරස්. මෙතන නම් මං තාම නාලා නැහැ. මොකද ඒක නාන එක බය ඩේන්ජරස් කියලා තමයි ගොඩක්ම කියන්නේ. ඉතින් අපි එතනත් ගොඩක් ෆොටෝස් ගහලා මාරම හුළඟ මාරම ලස්සනයි. ඉතින් ලස්සන බලලා ආවා. ඉතින් මාරම ලස්සනයි මේ හැම පැත්තක්ම. ඔයගොල්ලොත් එනවා නම් එන්න ට්‍රැවල් කරන්න මාරම ලස්සන පැත්තක් මේ පැත්ත. ඉතින් මං අන්තිමට ළමයි ලස්සනම ෆොටෝ ටිකක් දැම්මා මගේ. ලස්සන නම් කමෙන්ට් කරලා ලයික් කරලා මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you for watching.